මේ වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ පික්චර්ස් කීපයක් එකතු කරලා ඒවට ඉෆෙක්ට් ඇඩ් කරලා ටයිටල් එකක් ඇඩ් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකට සෝං එකකුත් ඇඩ් කරලා ලස්සන ස්ලයිඩ් ෂෝ වීඩියෝ එකක් හදාගන්න. ඉතින් මම ඒකට අවශ්‍ය කරන දේවල් අපේ ප්‍රොජෙක්ට් පැනල් එකට දාගෙන තියෙනවා. පික්චර්ස් 5ක් දාගෙන තියෙනවා. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එකට දාන්න සෝං එකකුත් මම මෙතනට ප්‍රොජෙක්ට් පැනල් එකට දාගෙන තියෙනවා. මුලින්ම මම කරන්නේ මගේ පික්චර්ස් ටික ටයිම් ලයින් එකට දාගන්න එක. ඉතින් මේ වීඩියෝ එක ඔයා හදන්න ඕනේ මෙච්චර වෙලා ඔයා බලපු වීඩියෝස් වල දැනුම පාවිච්චි කරලා මම මේ වීඩියෝ එකේ එකින් එකට කියන්නේ මේක මෙහෙම කරන්න මේක මෙහෙම කරන්න ඒ විදිහට මේ වීඩියෝ එක හදන්නෙම ඔයාලා මේ වෙනකම් බලපු වීඩියෝස් වල තියෙන දේවල් පාවිච්චි කරලා තමයි හදන්නේ. ඒක නිසා ඔයා කලින් වීඩියෝස් ටික හරියටම බලලා තිබ්බනම් මම මේ කරන වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාට කරන්න පුළුවන් හදාගන්න පුළුවන් ගොඩක් පහසුවෙන්. හරි මම කරන්නේ සීක්වන්ස් එකක් ක්‍රියේට් කරගන්නවා file new sequence ඊට පස්සේ මෙතනින් මම digital DSLR කියන එක සිලෙක්ට් කරගන්නවා ඊට පස්සේ 1080p කියන එක සිලෙක්ට් කරගන්නවා මෙතන මේ තියෙන arrow එක ක්ලික් කරලා DSLR 1080p 24 කියන එක සිලෙක්ට් කරගන්නවා setting වලට යනවා setting වල මොකුත්ම මම change කරන්නේ නැහැ ඒ ටික එහෙම තියෙද්දි මම මේක okay කරනවා ඊට පස්සේ මම කරන්නේ මේ sequence එකට මං ගාව තියෙන pictures ටික මම දාගන්නවා pictures ටික මම rename කරලාමයි තියෙන්නේ rename කරලා තියෙන නිසා මම ඒකේ තියෙන පිළිවෙලට මෙන්න මේ විදිහට 1 2 3 4 5 කියලා තියෙන්නේ ඒ විදිහට දාගන්නවා. ඔයාලත් මේකට pictures දානකොට ඔයාලගේ pictures දානවා නම් ඒ ටික rename කරලා කලින්ම පිළිවෙලට හදාගෙන ඉන්න. හරි. මම pictures ටික දාගත්තා. ඊට පස්සේ මම කරන්නේ in out එක දීලා render in out කරලා එකපාරක් මේක save කරගන්නවා. ඊළඟට මම කරන්නේ මේ pictures ඔක්කොම අපේ sequence එකේ size එකට adjust කරගන්න එක. මම පළවෙනි picture එක select කරනවා scale කියන එකට යනවා. scale එකෙන් මෙන්න මේ විදිහට picture එකේ size එක කුඩා කරගන්නවා. හරි. මේක 52 තියෙන්නේ. මම ඊළඟ picture එකට ගිහිල්ලා බලනවා. ඊළඟ picture එකටත් මම 52 දීලා බලනවා. මෙතන scale එක click කරලා මේ විදිහට manually දීලා බලනවා කොහොමද picture එකේ size එක වෙනස් වෙන්නේ කියලා. හරි. picture එකේ size එක වෙනස් වුණත් full picture එක අපිට පේන්නේ නැහැ. ඒක නිසා මම මෙතන position වලින් මෙන්න මේ විදිහට පල්ලෙහාට අරගෙන නැවතත් මේ scale කියන එක මේ විදිහට විශාල කරනවා. ඊට පස්සේ ආපහු position එකෙන් මෙන්න මේ විදිහට පල්ලෙහාට ගන්නවා. මම ඔයාලට කලින්ම කියලා දීලා තියෙනවා මේවා පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඒක නිසා මේ වීඩියෝ එකේ මම මේවා එකින් එක විස්තර කරන්නේ නැහැ. ඔයාලා කලින් වීඩියෝස් හොඳට බැලුවා නම් අනිවාර්යයෙන්ම මම මේ හදන වීඩියෝ එක ටග් ගාලා හදාගන්න පුළුවන්. හරි. ඊළඟ picture එකටත් මම ගිහිල්ලා මෙතන scale එක මුලින්ම 50ට වගේ දීලා බලනවා. ඊට පස්සේ position වලින් මම මෙන්න මේ විදිහට ටිකක් පල්ලෙහාට ගන්නවා. පල්ලෙහාට අරගෙන ඊට පස්සේ වම් පැත්තට පොඩ්ඩක් ගන්නවා. නැවතත් පල්ලෙහාට ගන්නවා. මේ විදිහට උඩට පල්ලෙහාට වමට දකුණට අරගෙන මට අවශ්‍ය විදිහට balance කරගන්නවා. හතරවෙනි picture එකටත් යනවා. ගිහිල්ලා scale එක වෙනස් කරගන්නවා. position කියන එකෙන් ටිකක් පල්ලෙහාට ගන්නවා. නැවතත් scale එක විශාල කරගන්නවා. අපේ sequence එකට ගැලපෙන විදිහට මේ විදිහට ටිකක් විශාල කරගන්නවා. ඊට පස්සේ position එකෙන් නැවතත් මේ විදිහට ටිකක් පල්ලෙහාට ගන්නවා. ඊට පස්සේ අන්තිම picture එකටත් මම මේ විදිහට යනවා. ඒකෙත් මම මුලින්ම scale එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ නැවත මේ විදිහට ටිකක් පල්ලෙහාට අරගෙන ඊට පස්සේ නැවත scale එක මෙන්න මේ විදිහට විශාල කරගෙන අපේ sequence එකට ගැලපෙන විදිහට මේක match කරගන්නවා. හරි. ඒ වැඩේ හරි. මම තව පොඩ්ඩක් විතර image එක මේ විදිහට පල්ලෙහාට ගන්නවා. ඊළඟට මම කරන්නේ effect add කරගන්න එක. effect add කරගන්න මම effect panel එකට යනවා. ඊට පස්සේ මට අවශ්‍ය effect ටික මම මෙතනින් add කරගන්නවා. pictures වලට දාන effect මම ඔයාලට කලින්ම කියලා දීලා තියෙනවා මොනවද කියලා. ඒකේ තියෙන ඒවා ඔයාලට කැමති විදිහට මෙතනට add කරගන්න පුළුවන්. මම තවත් effect කීපයක් add කරගන්නවා මෙන්න මේ විදිහට. තුන්වෙනි picture එකට සහ හතරවෙනි picture එකට තව එක picture එකක් තියෙනවා. මම ඒකටත් effect එකක් add කරගන්නවා. හරි. මම effect එක add කරගෙන ඉවරයි. ඊට පස්සේ මට ඕන මේකට title එකක් දාන්න. title එකක් දාන්න මම කරන්නේ essential graphic වලට ගිහිල්ලා essential graphic වලින් මෙතන තියෙන කැමති text title එකක් ගන්නවා. මෙතන තියෙන title ටික ටිකක් හොඳට පේන්න ඕන නිසා මම මෙන්න මේ රවුම click කරලා මෙන්න මේ විදිහට drag කරලා මේක list view එකක් ගන්නවා. ඉතින් list view එක ගත්තට පස්සේ අපිට ගොඩාක් title මෙතන පෙන්නනවා. මේ පෙන්නන ඒ වලින් මම බලලා මට හොඳයි කියලා හිතෙන එකක් මම ගන්නවා. නැවතත් මම මේක ටිකක් විශාල කරගන්නවා. full screen පේනකොට මේකේ text එක හරියට පෙන්නන නිසා. මේකෙත් තියෙනවා ඔයාලට මෙන්න මෙතන පොඩි බාර් එකක්. මේ බාර් එක ක්ලික් කරලා මේ විදිහට පල්ලෙහාට drag කරගෙන ඔයාලට මේකේ තියෙන titles ටික බලා ගන්න පුළුවන්. හරි.
මම මෙන්න මේ බේසික් ටයිටල් කියන එක ගන්නවා. ඔයාලට ඕන නම් මේ බේසික් ටයිටල් කියන එක මෙන්න මෙතන සර්ච් බාර් එකේ. ඒ කියන්නේ ඔයාලට ටයිටල් වල නම් මතක නම් මේ විදිහට ටයිප් කරලා ගන්නත් පුළුවන්. අමතක නම් ඔයාලට සර්ච් කරලා ගන්න පුළුවන්. හරි. මේ බේසික් ටයිටල් කියන එක තමයි මම ගන්නෙ. මේක මම ක්ලික් කරලා මේ විදිහට ඩ්‍රැග් කරගෙන මුලට මෙන්න මේ විදිහට දාගන්නවා. දාගෙන මම විශ් එකක් කලින්ම මේකට ලෑස්ති කරගෙන තිබුණේ. ඒ කියන්නේ කලින්ම මම මේකට හරියන ටයිටල් එකක් ගත්තා. මම ඊට පස්සේ මේක එඩිට් කරන්න මේ essential graphic එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ your title කියන එක ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ මම කොපි කරගත්ත ටෙක්ස්ට් එක පේස්ට් කරනවා. හරි. මේකේ කලර් එක මට ටිකක් වෙනස් කරගන්න ඕනේ. ඒක නිසා මම නැවතත් මේක සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මෙතන කලර් එක ගාවට ඇවිල්ලා මෙතන මට අවශ්‍ය කලර් එක මම දෙනවා. මම මේකට දම් පාට වගේ නිල් පාට වගේ දීලා බලනවා කොහොමද කියලා. නිල් පාට හරියන්නේ නැහැ වගේ මේකට කළු පාට වගේ දීලා බලනවා. ඊට පස්සේ බෝල්ඩ් කරනවා. බෝල්ඩ් කරලා මෙන්න මෙතනින් මම ෆොන්ට් එකත් වෙනස් කරගන්නවා. මෙතන තියෙන ෆොන්ට් වලින් කැමති ෆොන්ට් එකක් ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මට සැටිස් ෆොන්ට් එකක් දෙනවා. ඉතින් මම මෙන්න මේ ෆොන්ට් එක සිලෙක්ට් කරනවා. හරි. ෆොන්ට් එකේ කලර් එක තමයි තාම හරියට මැච් වුනේ නැත්තේ. මම ඒක නිසා මෙතන ෆිල් කලර් ගිහිල්ලා ෆොන්ට් එකේ කලර් එක නැවත වෙනස් කරලා බලනවා. මම මේකට කහ පාට වගේ දීලා බලනවා. ඊට පස්සේ නැවත මෙතන සිලෙක්ට් කරලා මෙතනින් ඩබල් ක්ලික් කරාට පස්සේ මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතනින් ෆොන්ට් එකේ සයිස් එක ටිකක් කුඩා කරගන්නවා. තාමත් මේකේ ටෙක්ස්ට් එක පේන්නේ නැති ගතියක් තියෙන නිසා මම නැවතත් උඩට ගිහිල්ලා ඩබල් ක්ලික් කරලා මේ කහ පාට තියෙන තැනට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එකට රතු පාට වගේ දීලා බලනවා. ඊට පස්සේ මම කරන්නේ නැවතත් මේ essential graphic එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන position වලට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එක චුට්ටක් මෙන්න මේ විදියට උඩට ගන්නවා. උඩට අරගෙන ඊට පස්සේ ටිකක් තව දකුණු පැත්තට කරලා මෙන්න මේ හරියෙන් වගේ මම ටෙක්ස්ට් එක රීප්ලේස් කරගන්නවා. හරි. ඒ වෙලෙත් හරි. අන්තිමේට මට කරන්න තියෙන්නේ මේකට අදාළ song එක add කරගන්න එක. මම song එක add කරගන්න project panel එකට ගිහිල්ලා මම project panel එකට දාගත්ත සින්දුව මේ විදිහට click කරලා මෙන්න මේ විදිහට drag කරනවා. drag කරලා ඊට පස්සේ මම play කරලා බලනවා. සින්දුව ගොඩක් දිගට තියෙනවා. ඉතින් මේ සින්දුව තියෙන ගානටම ඔයාලට ඕනම් pictures දාගන්න පුළුවන්. තව එහෙම නැත්නම් මේ ඉවර වෙන තැනින් ඔයාලට පුළුවන් මේ ඉවර වෙන තැනින් මේ වීඩියෝ එක export කරගන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකෙදි මම තව දෙයක් කරනවා. වීඩියෝ එක අවසන් වෙද්දී මියුසික් එක අවසන් වෙන හරියෙන් අඩු වෙලා යන විදිහට තමයි මම මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් ඒකට මම වීඩියෝ එක අවසන් වෙන්න තප්පර 3කට 4කට විතර කලින් ඉඳන් මියුසික් එක අඩු කරන්න ගන්නවා. ඉතින් ඒකට මම අවසාන පිච් එක තියෙන තැනට ගිහිල්ලා පිච් එක අවසන් වෙන්න තප්පර කීපයකට කලින් මේ නිල් පාට ඉර ආපස්සට ගෙනල්ලා ඊට පස්සේ මේ සින්දුව සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මෙතන වොලියුම් කියන එකට ගිහිල්ලා අපි මෙන්න මේ ඇරෝ එක ක්ලික් කරනවා. ක්ලික් කරලා මෙන්න මෙතන ඇරෝ එක ක්ලික් කරනවා. ඊට පස්සේ නැවතත් මම එක ෆ්‍රේම් එකක් දකුණු පැත්තට ගන්නවා. දකුණු පැත්තට අරගෙන නැවතත් මෙන්න මේ level කියන තැනින් මෙන්න මේක ක්ලික් කරලා key frame එකක් දාගන්නවා. key frame එකක් දාගෙන මම ඊට පස්සේ මේ picture එක අවසාන වෙන හරියට යනවා. අවසාන වෙන හරියට ගන්න මම මේ layer එක ටිකක් විශාල කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අවසාන වෙන තැනට ගිහිල්ලා නැවතත් මේ song එක select කරලා මෙතන key frame එකක් දීලා ඊට පස්සේ මෙතන amount එක ඍණ 25ක් කියලා දෙනවා මං දීලා enter කරනවා. හරි. දැන් අපි song එකත් pictures ටික වෙර වෙනකොට අඩු වෙලා යන විදිහට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ video clip එක මුලට mouse point එක අරගෙන video එක full screen දාලා play කරලා බලමු. දැන් කොහොමද අපේ video එක ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාටත් පුළුවන් ලස්සන ස්ලයිඩ් ෂෝ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මේකේ තියෙන ඉමේජස් ගන්න ඔයාට වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් මේකේ තියෙන හැම ඉමේජ් එකකටම සමාන වෙලාවක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ තප්පර 3 වගේ. මම මේකේ තප්පර 3ක් කියලා දෙනවා. මෙන්න මෙතනින් තප්පර 3 දීලා එන්ටර් කරලා ඊට පස්සේ ඔයාට පුළුවන් මේ හැම එකක්ම මෙන්න මේ විදිහට කුඩා කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය නම් මේ හැම ඉමේජ් එකකටම සමාන ඩියුරේෂන් එකක් දීලා මෙන්න මේ විදිහට මෙතනින් ඩියුරේෂන් එක අඩු වැඩි කරගෙන මේවා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාට ඔයාගේ දැනුමෙන් මේ වගේ සරල ස්ලයිඩ් ෂෝ වීඩියෝ එකක් දැන් ක්‍රියේට් කරගන්න පුළුවන් හැකියාව ඔයාලට තියෙනවා ඇති කියලා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.